අද අපි කතා කරන්නේ ඕනෑම වීඩියෝ එකක් ඉක්මනින් ලේසියෙන් කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මේකට අපි පාවිච්චි කරන්නේ Chrome browser එක. මුලින්ම Chrome browser එක ඕපන් කරගෙන අපි සර්ච් කරගන්නවා වීඩියෝ ඩවුන්ලෝඩ් හෙල්ප් කියලා. එතකොට එන පළවෙනි ලින්ක් එකෙන් අපි කිව්වම එතන අදාළ එක්ස්ටෙන්ෂන් එක පෙන්වද්දී අපිට තියෙන්නේ එක්ස්ටෙන්ෂන් එක ඇතුළට ගියාට පස්සේ අපිට තියෙනවා install to Chrome කියලා බටන් එකක්. ඒක ක්ලික් කරාට පස්සේ අපි තව පේජ් එකකට යනවා. එතනින් අපිට පුළුවන් add to Chrome දෙන්න. Add to Chrome දුන්නාම add extension කියලා පෙන්නනවා. එතකොට එක්ස්ටෙන්ෂන් එක Chrome එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපිට තියෙන්නේ වීඩියෝ එක තියෙන සයිට් එකට ගිහිල්ලා අපිට වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක අපි බලමු කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් අපි බලමු එක්ස්ටෙන්ෂන් තියෙන තැනට ගිහුවම මේ වීඩියෝ ඩවුන්ලෝඩ් හෙල්පර් කියන එක්ස්ටෙන්ෂන් එක තියෙනවා. ඒක අපි පින් කරගෙන ඊට පස්සේ මේ තියෙන්නේ ඉන්ටර්ෆේස් එක. මේ ඉන්ටර්ෆේස් එක අපි බලමු අපිට ඩවුන්ලෝඩ් කරන්න බැරි වීඩියෝ එකක් තියෙන සයිට් එකකට ගිහිල්ලා කොහොමද මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්නේ කියලා. මම යනවා මගේ LMS එකට. LMS එකේ මට ඩවුන්ලෝඩ් කරන්න බැරි වීඩියෝස් වගයක් තිබ්බා. අපි දැන් මේ එක්ස්ටෙන්ෂන් එක හරහා මේ වීඩියෝස් ටික ඩවුන්ලෝඩ් කරමු. අපි මුලින්ම ඒ වීඩියෝ එක තියෙන සයිට් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක තියෙන පේජ් එකට යන්න ඕනේ. ඒ පේජ් එකට ගියාට පස්සේ අපිට ඒ එක්ස්ටෙන්ෂන් එකට ගියපු ගමන් අපිට පෙන්නනවා ඒ වීඩියෝ එකේ නමත් එක්ක ඩවුන්ලෝඩ් බටන් එක. ඒ අපි ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරාට පස්සේ මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. මං හිතනවා අද වීඩියෝ එකේදී ඔයාලට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.